Hello ළමයි, good morning. මම දැන් ඉන්නේ අපේ කැම්පස් එකේ. කැම්පස් එකේ නම SLIITE. මම දැන් හරියටම ඉන්නේ SLIITE කැම්පස් එකේ ඉස්සරහා. මට ඉස්සරහින් තියෙන්නේ කොළඹ නුවර නිව් රෝඩ් එක. ඒ ඉස්සරහින්. ඒතකොට මේක තමයි මේන් එන්ට්‍රන්ස් එක. ඔඩිටෝරියම් එක තියෙනවා. මේ පැත්තෙන් තමයි normally එන්නේ. ඔයාලට දැකලා පුරුදු තැන මේක. ඉතින් ඔඩිටෝරියම් එක ගොඩක් ලොකුයි. මේ පැත්තෙන් යන්න පුළුවන්, අරහෙන් යන්න පුළුවන්. ඉතින් මම දැන් යනවා නිව් බිල්ඩින් එකට. මේ හැරේ තියෙන්නේ ගොඩක් ළමයි වාඩි වෙලා ඉන්න තැන්, resting places, study areas තමයි. මම ආවේ හින්දා මේ පැත්තෙන් දිගටම ගියොත් යන්න පුළුවන් අර පාරටම ජොයින් වෙනවා. මේ පැත්තෙන් තියෙනවා පොඩි ජූස් බාර් එකක්. අපේ හෙටත් පුළුවන් වුණොත් යන්න. මෙතන තියෙන SLIITE එකේ බස් එක, පොඩි බස් එක, තව ලොකු එකකුත් තියෙනවා. ඔයාලට පේන නැති අද ළමයි ගොඩක් නැහැ. මෙතන තියෙන්නේ මේවට එක එක නම් කියනවා. ඒක birds cage නැත්තම් birds net මේක. ඉතින් මේවා ගොඩක් පාවිච්චි කරන්නේ ළමයි පාඩම් කරන්න, ලන්ච් එක ගන්න. එතකොට එකතු වෙලා ඉන්න තමයි ඉතින්. ඔයාලට පේනවා මේ ඔක්කොම හිස් වෙලා තියෙන්නේ. මේ පස්සෙන් ඔයාලට පේනවා ඇති බාස්කට් බෝල් කෝට් එක. මෙතනත් මම දැන් තව එකක් හදනවා. අතන තියෙනවා ටෙනිස් කෝට් එක. විලියම් මැන්ඩිස්. එතකොට මේ උස බිල්ඩින් එක තමයි ඉන්ජිනියරින් ෆැකල්ටි එකේ. මම තාමත් ඒකට ගිහින් නැහැ. මගේ බෝඩි මේ යාළුවා ඉන්නේ ඉන්ජිනියරින් ෆැකල්ටි එකේ. and ඉස්සරහා මෙතන තියෙන IT නිව් බිල්ඩින් එක. ඒකට තමයි දැන් මම යන්නේ. මෙතන තියෙන අලුතෙන් හදන මම හිතන්නේ පොඩි තියටර් එකක්, අවුට්ඩෝර් තියටර් එකක්. ඒක තමයි හදලා ඉවර නැහැ. අපි මෙතනත් යමු පුළුවන් වුණොත්. ඉන්ජිනියරින් ෆැකල්ටි එක මේන් බිල්ඩින් එක. මේන් බිල්ඩින් එකේ උඩට යන්න පුළුවන් ලිෆ්ට් එකේ. පුළුවන් වුණොත් අපි අද යමු. මම අද හෙට යන්න නැතුව ඉන්න හදන්නේ. හරි, ඔයාලට පෙන්වන්න ලොකු දෙයක් තියෙනවා. ග්‍රවුන්ඩ් එක මේන් බිල්ඩින් එකට පස්සෙන් තමයි ග්‍රවුන්ඩ් එක තියෙන්නේ. ගොඩක් ලොකුයි. මේක තමයි IT ෆැකල්ටි එකේ නිව් බිල්ඩින් එක. පියමු 12ට. ඉතින් ලිෆ්ට් එක නැත්තම් පඩිපෙළ යන්න ගියොත් ගොඩක් අමාරුයි. ඔයාලට පේන ඇති මහන්සි. බෑග් එකත් අරගෙන යන්න ගියාම තට්ටු 12ක්. ලිෆ්ට් එක ඕනම. නයිස්. කවුරුත් නැහැ. පාඩුවේ වැඩේ කරගන්න පුළුවන්. මම දැන් ඉන්නේ 12 වෙනි තට්ටුවේ. අපි පාලි දැක්ක ග්‍රවුන්ඩ් එක දැන් උඩින් පේනවා. මේ තියෙන මේන් බිල්ඩින් එක කහ පාටයි.
ඔයාලට පේන නැති මේ ඈතින් චූටි චෛත්‍යයක් තියෙනවා. මේක තමයි පිට්ටුගල පන්සල. මහා මෙවුනා භාවනා මධ්‍යස්ථානයක් තියෙනවා. මම තාම ගිහින් නැහැ. අපි ඒකටත් යමු වෙලාවක. මේ පාලෙන් තමයි මම ආවේ. ඔයාලට පේන නැති පයින් ආව නම් කොච්චර තට්ටු ගණක් නගින්න ඕනද කියලා පඩි පෙලෙන්. ඉතින් මේ ඇතුලේ ඔක්කොම තියෙන labs, IT labs. මම හිතන්නේ 12 නම් නැතුව ඇති. පහල ඔක්කොම මේ පැත්තකට ගියොත් lecture rooms, lecture halls, IT labs ඒවා තමයි තියෙන්නේ. මේකේ තව එකක් උඩට යන්න පුළුවන්. අපි ඔයාලා වටේ view එක දැක්කනේ. හරි ඉතින් මම තව දෙයක් ඔයාලට කියන්නම්. මේ පැත්තට යන්න අපි යන්නේ කොළඹට. මේක නිව් බිල්ඩින් එකනේ තාම හදලා ඉවර කරලා නැහැ. මේ පැත්තට ගියොත් දිගටම ඔයාලට මම කලින් කිව්වා වගේ මේ තියෙන පිට්ටුගල පන්සල මහා මෙවුනාව භාවනා අසපුවක් එහෙමත් තියෙනවා. මේ පැත්ත මාලබේ. මේ පැත්තට දිගට මේන් රෝඩ් එකේ ගියොත් ගෝල් ෆේස් සමනි කොළඹ මේන් සිටි එකට තමයි යන්නේ. අපි මේ ඉන්නේ කොළඹ වලින් පොඩ්ඩක් ඇතුළට වෙන්නනේ, රට ඇතුළට වෙන්න. මාලබේ කියන්නේ කොළඹ ඩිස්ට්‍රික්ට් එක තමයි. උනාට කොළඹ නෙමෙයිනේ. පොඩ්ඩක් එහාට වෙන්න තමයි තියෙන්නේ. ග්‍රවුන්ඩ් එක තියෙනවා. ඉතින් මේ වටේ හැම ගෙදරකම වගේ බෝඩින් මම හිතන්නේ එක රූම් එකක් හරි තියෙනවා. මොකද මේ හොඳ රෙවෙනියු සෝස් එකක් නේ. සාමාන්‍යයෙන් මාලබේ ගත්තොත් ස්ලිට් සිනෙක් මේ කැම්පස් වල ගොඩක් බෝඩර්ස්ලා ඉන්න ළමයි නැවතිලා ඉන්නවා. එතකොට මේ හැම ගෙදරකම වගේ එක රූම් එකක් හරි අඩුම බෝඩර් කෙනෙක්ට දීලා තියෙනවා. මොකද රුපියල් 7000ක් විතර එක්කෙනකින් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් දැන් යන රේට් නම් 8000 12000 වගේ තමයි. ඉතින් මම මෙතන මේ චිල් එකේ ඉන්නවා නෙවෙයි. වැඩ ගොඩක් තියෙනවා රිසර්ච් එකේ වැඩත් එක්ක. Being in the campus on a day without the crowd is a different experience. Everything is calm, there is no disturbance. As soon as the work was done, I left to come back to the boarding place. අපි දැන් යන්න හදන්නේ බිල්ඩින් එකෙන් එළියට. මෙතන තියෙන ජූස් බාර් එකක් පස්සෙන් ග්‍රවුන්ඩ් එක ගාව තමයි තියෙන්නේ. ග්‍රවුන්ඩ් එක අපි දැන් හිටියේ මේ බිල්ඩින් එකේ 12 වෙනි තට්ටුව. ඒ කියන්නේ මෙන්න මේ තට්ටුව. ඉස්සරහින් තියෙනවා ස්ලිට් ෂටල් බස් එක. බස් දෙකම තියෙනවා. මේක නම් ස්ටාෆ් සර්විස් මම හිතන්නේ හරියටම දන්නේ නැහැ. මේක ෂටල් එක. මේක කොල්ලු පිටිය දෙහිවල ඒ පැත්තෙන් ඉඳන් එනවා. මම හිතන්නේ සල්ලි ගන්නවා. ෆ්‍රී නෙමෙයි. තාදක් වලට පෙන්නන්න තියෙනවා මේ හැමතැනම පෝට්ස් දාලා තියෙනවා ලැප්ටොප්ස් වගේ දේවල් charge කරගන්න. අපි යමු ජොක්ස් බෑග් එක මොනවද තියෙන්නේ කියලා බලන්න. ජූස් බෑග් එකේ ජූස් මෙනු එක තියෙනවා. බනානා, ෆලූඩා, ඇපල්. ඉතින් මේකේ ප්‍රයිසස් වලට මම හිතනවා අපේ නැති කියලා 200යි 250 230 300 350 ඒවයි ගණන් වල තමයි තියෙන්නේ. pomegranate, watermelon, strawberry, wood apple, papaya, milkshake. ඉතින් මේ හැම එකම ගොඩක් වෙලාවට available. ඒක තියෙනවා snow magic. අපි දැන් යන්න හදන්නේ අටට. මෙතන දැන් හිටපු බිල්ඩින් එක. එතන ලොකර්ස් තියෙනවා. රැක්ස්.
මේක තමයි ෆ්‍රන්ට් view එක. මේන් එන්ට්‍රන්ස් එක ඔයාලට මේ එක ගොඩක් දැකලා පුරුදු ඇති ෆොටෝස් වලින් එහෙම. මේ තියෙන්නේ කොළඹ කැන්ඩි නිව් රෝඩ් එක. කඩුවෙලට කිට්ටු මේ පැත්ත මාළඹේ. තන ඔඩිටෝරියම් එක. ඉතින් මේකේ තමයි ගොඩක්ම අපේ ලෙක්චර්ස් වගේ දේවල් තිබ්බේ. ඉතින් කට්ටිය ගොඩක් අඩුයි. මේ හැමතැනම CCTV දාලා තියෙනවා. ගොඩක් වෙලාවට